Hi guys, අද මම පෙන්වන්න යන්නේ වාහනයක පිටිපස්සේ shock absorbers මාරු කරගන්න විදිය. අද මේ වීඩියෝ එකෙන් ඔයාලට suspension විදි දෙක shock absorber මාරු කරන්න විදිය බලා ගන්න පුළුවන්. මේක තමයි පළවෙනි විදිය. මේක ගොඩක් simple case එකක්. මේක තමයි දුනු කොලේ නැත්නම් leaf spring. මේකෙන් තමයි වාහනේ බර අල්ලන්නේ. ඒ වගේ මේක තමයි shock absorber එක. අපිට මෙතන නට්ටය කරලා ගත්තාම අපි shock එක එළියට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ෂොක් කරන නට් එක එන්නේ 17 mm හෝ 14 mm. මේ විදිහට අපිට රැචට් එකෙන් නට් එක බුරු කරගත්තට පස්සේ අතෙන් ගල්ලා ගන්න පුළුවන් ෂොක් එක. මේ වාහනය Nissan D21 වාහනයක්. මේකට එන්නේ oil shock absorber. oil shock absorber වලට බලා ගන්න පුළුවන් මේ වගේ එළියට අදිද්දී ෂොක් එක ඇතුළට තද කරද්දී ඒකට දැනෙන අතර දැනෙන තද ගතිය එකම විදිහට තමයි යන්න ඕනේ. එතකොට තමයි ෂොක් ඇබ්සෝබර් එක හොඳයි කියලා කියන්නේ. මේ ඔරිජිනල් KYB ජපාන් එකක් මෙතන කෝඩ් නම්බර් එක තියෙනවා. හයි කරද්දිත් කලින් විදිහම තමයි ස්ටඩ් දෙකට ෂොක් ඇබ්සෝබර් එක බස්සගෙන ඊට පස්සේ වොෂර් එකයි නට් එකයි දාලා තද කරගන්න තියෙන්නේ. කලින් විදිහ වගේම තමයි මේක විවා එලයිට් එකක්. මේකේ වෙනස තියෙන්නේ මේකේ දුන්නක් වෙනකොට තියෙන්නේ කොයිල් ස්ප්‍රින්. හැබැයි මේකෙත් අපිට බලා ගන්න පුළුවන් shock absorber තියෙන වෙනම. මෙතන තමයි යට ඇනේ තියෙන්නේ. ඒ වගේම උඩ ඇනේ මෙතන තියෙනවා. කලින් විදිහම වගේම තමයි මේ යන දෙක ගලව ගත්තාම අර shock එක එළියට ගන්න පුළුවන්. ඊට පස්සේ රීප්ලේස් කර ගන්න පුළුවන්. මේ වාහනේ allion 240 එකක්. මේක තමයි අපි කතා කරන අනිත් shock absorber විදිය. ඔයාලට බලා ගන්න පුළුවන් මේක අනිත් ඒවාට වඩා වෙනස්. මොකද මේකේ shock එකයි coil එකයි දෙකම එකට තියෙනවා. shock එක ගියාම මේ වාහනේ මේ වගේ ලිටරයක් තමයි ආවේ. මේ වගේ bounce වෙන එක නතර වෙන්නේ නැහැ. එක දිගටම bounce එක යනවා. ඒ වගේම මේකේ අපිට tyre set එක මාරු කරන්න ඕන. මොකද මේකේ spots ගෙවිලා තියෙන්නේ. ඒකින්ද tyre එකේ noise එක සෑහෙන වාහනේ ඇතුළට ඇහෙනවා. හතරවෙනි එක තමයි මේකේ shock එක එළියෙන් oil ගලලා තිබ්බේ සෑහෙන්න. අපි බලමු කොහොමද step by step මේකේ වැඩේ වෙන්නේ කියලා. මුලින් පිටස් රෝද දෙකම ලග් නට් එක බුරු කරගන්න ඕනේ. ඊට පස්සේ වාහනේ ජැක් කරලා රෝද දෙක ගලවලා ගන්න පුළුවන් විදිහට ජැක් ස්ටෑන්ඩ් එකක් උඩ සේෆ් විදිහට තියා ගන්න ඕනේ. shock එකේ bottom nut එක තමයි මේ තියෙන්නේ. ඒ වගේම උඩ nut තුනක් තියෙනවා. මෙතන එකක් තියෙනවා. අනිත් දෙක තියෙන්නේ වාහනේ ඇතුලෙන් ගලවන්න. ඒකට අපිට ඩිකියේ අපොස්ටින් ලයින් දෙක ගලව ගන්න. මෙන්න මෙතන තමයි ඒ නට් දෙක තියෙන්නේ. මෙතන ඉඳන් බලමු අපි ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද වැඩේ කරන්නේ කියලා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ගෝල්ඩ් පාට තියෙන ඇන දෙක මෙතන උඩින් ගලව ගන්න තියෙන්නේ. ඒ වගේම යටින් මෙන්න මේ ඇනේ තමයි ගලව ගන්න තියෙන්නේ. shock එක අයින් කරන හින්දා මෙන්න මේ cross arm එකකට කොරමෙන් cross එක දාගන්න. මේක තමයි අලුතෙන් ගත්ත dust cover bumper mount kit එකයි shock absorber එකයි. ඒ වගේම මේක තමයි shock puller එක. shock puller එක ගැන කිව්වොත් ඔයාලා බලා ගන්න පුළුවන් shock puller එකේ තියෙන උඩ head ඇනේ කරකුවාම මේ clamp එක උඩයට යනවා. ගොඩක් shock කරලා තියෙනවා මේ වගේ allen key එකක් දාලා column එක
අල්ල ගන්න. එතකොට අපිට මේ වගේ කොලම් එකේ නට් එක බුරු කරගන්න ලේසි. අපිට පවර් ටූල් එකක් වගේ තියෙනවා නම් මේ ෂොක් එක උඩ යන ගලව ගන්න සෑහෙන ලේසි. එහෙම නැතුව ස්පෙෂල් ටූල් මොකුත් නැතුව ලේසිම විදිය තමයි මේක. කොයිල් ස්ප්‍රින් එක කම්ප්‍රෙස් කරගන්න කලින් මේ විදියට ඇනේ බුරුල් කරගෙන ඉන්න එක වැඩේට මාර ලේසි. කොයිම වෙලාවකත් ෂොක් පුල එක දාලා නැති වෙලාවක මේ ඇනේ ගලවලාම ගන්න එපා. අපි මෙතන කරන්නේ මේක පොඩ්ඩක් බුරුල් කරන එක විතරයි. මොකද හදිස්සියවත් ෂොක් පුල එක දාන්න නැතුව මේ ඇනේ ගල්ලාම આવොත් කොයිල් එකේ තියෙන ටෙන්ෂන් එකට ඔයාට හෝ වටේ පිටේ තියෙන දෙකට ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. ඒ හින්දා පල්ලෙට මේක බුරුල් කරගන්න විතරයි කරන්නේ. ඊට පස්සේ මේ විදිහට ෂොක් පුල එක ඇප්ලයි කරලා ඊට පස්සේ තමයි ෂොක් එක ගලව ගන්න. ඔයාලට පේනවා ඇති පුල කරාට පස්සේ මේ වගේ ෂොක් මවුන්ට් එක අපිට හොල්ලලා බලන්න පුළුවන්. ඒ කියන්නේ එතකොට ෂොක් එකේ ටෙන්ෂන් එකක් මවුන්ට් එකට නැහැ. එතකොට අපිට බය වෙන්න දෙයක් නැහැ. මවුන්ට් එක ගලව ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ වාහනේට එන්නේ ගෑප් ෂොක් ඇබ්සෝබර් එකක්. මේ ෂොක් ඇබ්සෝබර් එක සෑහෙනම සවුතුල තියෙන්නේ. ඔයාලට පේන ඇති කිසිම බරක් අල්ලන්නේ නැහැ. මේ තියෙන්නේ අලුත් ෂොක් ඇබ්සෝබර් එකක්. ඔයාලට පේනවා ඇති මේක කම්ප්‍රෙස් කරන්න සෑහෙන අමාරුයි. ඒ වගේම අතරපු ගමන් ෂොක් එකේ තියෙන ගෑස් එකට උඩට එනවා. ෂොක් එක ඇසෙම්බල් කරද්දී හරි විදියට හරි පැත්තට දාගන්න ඕනේ කොයිල් එක, කොයිල් ස්ප්‍රින් එක. ඒ වගේම ඩස්ට් බූට් බම්පර් මවුන්ට් කැඩිලා නම් ඒ අලුතෙන් අනිවාර්යෙන් දාගන්න ඕනේ. මොකද ඩස්ට් බූට් එකක් එහෙම කැඩලා තිබ්බොත් ආයෙ ෂොක් එකට වැලි යන්න ඒ වගේ ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ වගේම මවුන්ට් එක දාගන්නකොටත් පැත්තක් තියෙනවා මේකේ. එක පැත්තක් ලොකු එක පැත්තක් පොඩි. ඒක ඊසි හොයාගන්න පුළුවන්. ඒ වගේ හරියට ඔක්කොම හරි තැන් වලට වැටලා නම් අපිට උඩ එනේ හයි කරගන්න පුළුවන්. මුලින්ම නට් එක අපිට ගොඩාක් තද කරගන්න ඕනේ නැහැ. පොට කැරකෙනකන් නෝමල් තද කරගත්තාම ඇති. ඊට පස්සේ අපි ෂොක් පුලර් එක අයින් කරලා අපි ওই නට් එක ගලපු විදිහටම තද කරගන්න පුළුවන් ලේසියෙන්ම. වාහනේ රයිට් සයිඩ් ෂොක් ඇබ්සෝබර් රීප්ලේස්මන්ට් එක මේ විදිහට තමයි ඉවර වෙන්නේ. ඒ වගේම වාහනේ ලෙෆ්ට් සයිඩ් ෂොක් ඇබ්සෝබර් රීප්ලේස්මන්ට් එකත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වාහනේ පිටිපස්ස ෂොක් ඇබ්සෝබර් පැත්තක් නැහැ. ඒ කියන්නේ ලෙෆ්ට් සයිඩ් රයිට් සයිඩ් කියලා නැහැ. දෙපැත්තම එකම තමයි. මේක අපොස්ටින් ඇතුලේ සෑහෙන දුවිල්ලක් තිබ්බා. සාමාන්‍ය ගලනවා නම් ක්ලීන් කරලාම දාන එක තමයි හොඳ ඩස්ට් එක. මේක හයි කරගන්නකොටත් ගලපු විදියම තමයි ස්ටෙප් බයි ස්ටෙප් මේ විදිහටම වැඩේ කරගන්නේ.
ඔයාලට බලා ගන්න පුළුවන් ෂොක් එක දාන්න කලිනුයි පස්සේ කොච්චරනම් වෙනසක් තියෙනවද වාහනේ කියලා. මේක තමයි මගේ ආසම් පාර්ට් එක. වාහනේ රිපෙයාර් ගියුනට පස්සේ ටෙස්ට් ඩ්‍රයිව් එක කරන එක. වාහනේ සෑහෙන ස්මූත්, ගැස්සිලි පැද්දිලි නෑ, සෑහෙන හොඳයි. තව මේ වගේ වීඩියෝ බලන්න ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ජය වේවා.